කරලා දාලා මේ ටිකක් ඉමෝෂනල් ට්‍රැක් එකක් මං ගහන්න ඒකේ වර්ස් එක. ඒකෙන්ම. එරකිරි. රජ පවුලක ඉපදී දුප්පත් විය, වේදනාව විඳ තරම් දෛවයේ හිතවත් විය. මේ ගමනේ ආශිර්වාදේ උනේත් මුල අමතක කට්ටිය. මගේ තාත්තා ඇඳට වැටුණු හින්දා මේ ඉරණම අත්විය. මට මාත් නෑ අගේ කතා කරන්නේ නෑ තාත්තාත්. මගේ ජීවිතේ හීන හුඟක් නෑ මගේ. කුඩු බිව්වත් මං තාත්තව බැලුවා අවුරුදු 17ක් තාත්තාත් ඇඳේ වැටුණු වෙලාවක සාතන් ඇවිල්ලා පාර පෙන්නයි එක මාත්‍රාවකින්. 2008 මට තැටිය දෙන්නෙත් පණ වගේ හිටපු යාළුවා මගේ. එළියට දේවල් පේන්නේ නෑ, අලු යට ගින්දර ඇවිලීලා මං පසෙකට හැරුණා නැවතීලා. අමුතුම කාලයක් පැමිණීලා තරවටු කරනවා කාලේ යාළුවෝ එක්ක ඉන්න බෑ ඇලවීලා. අම්මා තාත්තා මගේ පවුලට ඇරෙන්න කාටවත්ම නෑ කැපවීලා. රවටයි අපිව විශ්වාසෙමත් ලෝලියෙක් වුණා පිස්සාසේ. මං තටු කපලා මග අතෑරලා දාපු කුරුල්ලෙක් වුණා හිස් අහසේ. නෑ සොඳුරු ඒ මාරම කාලයක් අඳුරු. ලේ බින්දේ ඝනකමට වඩා වැඩි ඒ මගේ ඇහෙන් වැටුණු කඳුළු. මගේ තටු බලන් විඳෙව්වා මං තනියෙන්ම. දෛවයත් මාව වැට්ටුවා මං හිටගත්ත හැම පඩියෙන්ම. වැස්සක් ලං වෙනකොට සැරසෙයි හැම කඩියෙක්ම. අත්දැකීම් බහුල වෙද්දි දැනෙයි දේවල් කලියෙන්ම. මතකයන් තියලා යන්න ආසයි මං පියඹා යන්න. පුතා ඇවිත් මට කියනවා තාත්තේ මට පුළුවන් දැන් ආ යන්න. මමත් ඉන්නේ හරි පීඩනෙන් මං කියනවා පුතේ ඔයා යන්න. මං හුරු වුණා 1000ක් ප්‍රශ්න අස්සෙත් උඹලට ගීයක් ගා යන්න.